කනවා. හෙලෝ ගයිස්, ඉතින් අපි අදත් ඇවිත් ඉන්නේ අම්මට සිරින් සුපිරි සුපිරි සුපිරිම සුපිරි එක්ස්පෙරිමන්ට් එකක් කරන්න. ඉතින් අද මාත් එක්ක ඉන්නවා කල්ප, මම චබි, ඔයාලා දන්නවනේ. මේ චැනල් එකේ මේන් අයිතිකාරයා මේ ඉන්නේ පේනවනේ. අර ඉන්නේ අපිත් එක්ක එකතු වෙන චමල් කෑව පේන්නේ නැතුව ඇති. පුද්ගලයෙක්. ඔව්, එයා අපේ චැනල් එකට අලුතෙන් තමයි ජොයින් වුණේ. ඉතින් අපි කිව්වා ගොඩක් කට්ටිය එක්කන් එනවා සුපිරි සුපිරි වෙනස් ජාති කරනවා කියලා. ඉතින් අද අපි කරන්න ඇවිත් තියෙන හොල්මන් එක්ස්පෙරිමන්ට් එකක්. අද අපිට තියෙනවා මොනවද මචං පෙන්නන්න? අපි අද මෙතන මේ අපි ඉන්න පට්ට කැලෑවක ඔයාලට පෙන්නන්න තඩි ගලක් උඩින් ඇලක මේ දිය පාරක් ළඟ සොසේජස් තියෙනවා. ආයි බිත්තර තියෙනවා. ඉතින් ඔය ටික තමයි අපි ඔය අද බැදලා මෙතන කාලා තමයි යන්නේ. අද ලොකු ලොකු වෙනස් ජාති ලොකු ලොකු හොල්මන් සීන් එන්න ඉඩ තියෙනවා. අපිත් එක්ක දිගටම මේ එකතු වෙලා ඉන්න කියලා ඉල්ලන ගමන් අපි වැඩේ පටන් ගමු. Let's go. Let's go to the video. තව පොඩ්ඩක් ටෝච් එක දෙන්න වීඩියෝ බලන්න ඕනේ. හරි ගයිස්, ඉතින් අපි මේකේ සොසේජස් ටික එළියට ගමු. බරු ගහලා අම්මට පේනවා ඇති. දැන් වෙලාව මචං මේ ටයිම් එක ඉතින් වීඩියෝ එක මැදට පෙන්නන්න ටයිම් එක. අපි ගොඩක් තියෙනවා නේ. ටික තියෙන. පේනවද නේ හොඳට? අර අපේ බිත්තර. ලෙන්සුවක් කියලා නෑ. TikTok light එක එළියත් ඇති හැබැයි බං. යන් ලිප්පත්තු කරන්න. මට සිරි අපි සුබ නැකතින් දැන් ලිපපත්තු ගන්න යන්නේ. අපි තව වෙනම කැමරා ඇසෙම්බල් කරලා ඉවරත් නෑ. මේ ටික බදිනකොට අපි බලමු වටේ මොන හරි සද්ද බද්ද එනවද ඒවද මේවද කියලා. ඒ කල්ප. ආ මර පිටු. ඉතින් අපි දැන් ලිප පත්තු කරගෙන ඉවරයි, ලාවට පත්තු වෙනවා. අපේ තාම පත්තු වෙන මං තියෙන්නේ මේ බඩු ටික මෙතන තියෙනවා සේපට. බිත්තර දෙකයි සුදු ලුණු ගෙඩියයි පොල් තෙල් එක කොහෙද තිබ්බ කොහෙද මං? ආ බඩු තියෙනවා. පොඩි නෙක්ටර් බෝතලයකට දාන් ආවේ. ඔයාලට ප්ලේස් එක පෙන්නන්න. ඔහොම සද්ද ඇහෙනවද? ඇහෙනවද? රිලව් කෑ ගහනවා මේ අපි චාඹ වටේ ටෝච්. දර එහෙම හොයාගෙන මේ පේන ප්ලේස් එක අම්මට සිරි වෙන්න දිය පාරක් ළඟ ඉන්නේ අපි. ඔව් දිය පාරක් ළඟ ඉන්නේ. පේන්නේ නැතුව ඇති කමක් නෑ. පුළුවන් විදිහට කරගෙන යන්. කව කට්ටකුත් තියෙනවා. ඒක අවත් තියෙන. ඉතින් අපි දැන් තෙල් ටික දාගන්න තමයි යන්නේ. ඔයාලට පේන්නේ නැතුව ඇති. නෑ මම අර තෙල් එක දෙනකන්. දැනට TikTok light එක විතර ලයින් එක දීගෙන යමු. තෙල් ටික දානවා. මේ තෙල් ටික නම් මදි වෙයි නේ. ඔක්කොම දාන්න බෑ. එතකොට තෙලේ මේ වෙන මේ බිත්තරේට මදි වෙනවනේ. ඔය ඇති බං අර හඩ හඩ දාලා ගමු. පුළුවන් ඉතින්. ඔව්. කොච්චර කරත් මේ හට්ටිය රත් වෙලා මදි නේ තෙල් එකට. ඔව්. දර තියෙනවනේ. දර තියෙනවනේ ගයිස්. අපි දර හොයාගත්තා. මෙයා පලා ගන්න යන්නේ සොසේජස් ටික. අපි ඊට වඩා views ටිකක් subscribe ටිකක් ආවා. ඉතින් ඔයාලගේ ආදරේ හින්දා තමයි අපි මේ විදිහට තවත් ඉතින් වීඩියෝ එක දිගට ගේන්නේ. දැන් එන හද්ද කළුවරයි අප්පා. වටේ මොකොත් පේන්නේ නැතුව ඇති. මේ අපි සුපිරි ඇලක් ගාව ඉන්නේ ඈ. දන්නා වතුර නෑ හිඳිලා තියෙන පායන කාලේ. තා ෆෝන් මේ ගහලා නෑ ස්ටෑන්ඩ් වලට. දැන් නම් තෙල් එක රත් වෙනවද? කර දෙනවා මදි. තව පොඩ්ඩක් තෙල් එකේ නිකන් පෙන දාගෙන එනවා. අපි එතකන් පළල පළල දාගන්නවා මේ පේනවා. මදි. උඹට සොසේජස් කරලා ගිල්ලා. මට කෑල්ලක් ඕනේ. අමුතුම රැයකි කියලා තමයි කියන්න තියෙන්නේ. ඒ අපේ අනිත් වගේ ඉන්නා ඌ වැඩ මෙතන පේනවනේ. බෑ කියද්දි එක්කන්. ඌ කැමරාවට ගොඩක් ලැජ්ජයි. ගොඩාක්. අපි චුට්ටයි. මේ අනික අයිතිකාරයා වෙලා හෙන ලැජ්ජකාරයා. හරි හරි එහෙම තමයි ඉතින්. එයා කියනවා මුල් වීඩියෝ දෙක තුනට සබ් එක දෙන්නලු. එතනින් එහාට එයා තනියෙන් කරගෙන යනවලු. තනියෙන් කියන්නේ ඔයාලව කපන්නේ නෑ. ඌ YouTube සල්ලි වලින් ගේමක් ගහනවා කියලා කතා වෙලා ඉන්නේ. දැන් අපි ඔක්කොමලා YouTube සල්ලි වලින්. මොනවද කරන්නේ ඔය? අපි සුපිරි කැම් එකක් එහෙම අරගෙන වීඩියෝ මේ රැවුල තියෙනවා. මේක. නිකන් ගන්න එපා ඉතින්. ඒ රහයි උප නිකන්. යනවා මිරිස්. මිරිස් කියවට කහ මිශ්‍ර මිරිස් නේද? කහ මිශ්‍ර. මිරිස් 2 in 1. ඔය ලුණු කුඩු එක හැබැයි. මේ ඔයා ගෙනාවේ නැද්ද තුන පහ එක? තුන පහ එක ගෙනාවේ නැද්ද? අයියෝ බං. තාකට කියා මං ගේන්න කියලා. මොනවද මේ දාන්නේ ලුණු? ලුණු කුඩු. ලුණු කුඩු. යක්කු ටික වටේට ඉඳගෙන දකින්න මොකද බං අර? මොකද? හට්ටි මටින්ටු. හට්ටි මටින් දැන් නම් බඩ රිදෙනවා මේ. දැනටම? ඔව්. බය වෙලා තින්නේ චාම නෑනේ. පිස්සුද මල්ලි? දැන් මූණ පෙරලා කියන්නේ බය කියන දේ ජය වෙලා ඉන්න මනුස්සය. බය ඒ මොකද්ද ඒ? අඩෝ මගේ TikTok light එකේ එළිය අඩු වුණා. ඒ හරිද එදා වගේ මතකද චමා අපි කලින් සැරේ? මේ අල්ලන්න අපි තෙල් දාලා බලමු නේද? තෙල් දාමුද? දාන්න දාන්න. අම්මෝ තෙල් දැම්ම තෙල් දැම්ම තෙල් දැම්ම ඔක්කොම කපලා දාමුද? උඹ කැපුවොත් ඔක්කොම. දෙකටද? ඔව්. නෑ තුන වෙන. හතරක්ද පහක්ද ඉතුරු. එතකොට ගොඩක් තියෙනවනේ. හරි. මේ ඔය ඇලෙනවා ඈ එකම තැන තිබ්බොත් මං කපන්නද? සුදු ලුණු ටික එහෙම දාන්න නැද්ද කල්ප? සුදු ලුණු ඒක වෙනම හදන්න බෑ. ලුණු මිරිස් දාලා ඇතුළේ ලුණු මිරිස් යන්න. දැනට නම් වටපිටාව කේස් එකක් නෑ. මේ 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 බැදෙන එක ස්පීඩ් කරන්නේ. හා හා. ඇද්ද? තව අරන් බලන්න. මදි අත හොදගත්තා. ඒ රින්ග් ලයිට් එකේ බැටරිය බැස්සා බං. එක එක හූ කියන සද්දත් ඇහෙනවා බං. සත්තු ආතල් දෙනවද කොහෙද ඉඳගෙන? නෑ නෑ. මේ පල්ලෙහා ගෙවල් නෑ නේද? නෑ. තිබ්බේවා අයින් කළා. ආ ඔව් ඔයාලට කියන්න තවත් එක විශේෂ හේතුවක් තියෙනවා. මෙතනින් ගොඩ ලොකු නයක් ගිහින් තියෙනවා. ඔයාලට පේන්නේ නැතුව ඇති. ඒක හින්දා එතන ඒ තිබ්බ ගෙවල් ඔක්කොම අහක් කරා. අපි විතරයි ඉන්නේ මේ හරිය. ඔව්. ආ ඔයාලට කියන්න තව එකක් තියෙනවා මේ අපි මෙච්චර වෙලා වීඩියෝ කරාට ඔයාලා ටයිම් එක දැක්කේ නෑ නේ ඉන්න පෙන්නනකම්. දැන් ටයිම් එක 11:27යි මාර්තු 10. සිරා මේ බොරුවක් කියවා මේ මොකුත් නෙමෙයි මේ පේනවනේ ටයිම් එක 11:27යි. මොකුත් ගෙයක්වත් අහල පහලක පේන්න නෑ. බල්බ් එක පේන්නේ නෑ ලයිට් එක දිහා. ඔයාලා එක පේනවද? අපේ උඩම තියෙන අපේ ගේ විතරයි ඒක පේන්නේ නෑ. එහෙත් නිදි කට්ටිය 11 ගාන එද්දි. ඉතින් අපි දඟේ දානවා මෙතෙන්ට. වටේට දැන් කැම් ටික ගහගමු. කැම් ඒ කියන්නේ අපි ගාව මේ ෆෝන් එක විතරයි තියෙන පේනවනේ මේ. මේක තියෙනවා මගේ ෆෝන් එකේ බැටරිය බැහැලා තියෙන අපි ඒක ටෝච් එක විදියට ගමු. එතන වැඩේ යනවා. ඉතින් පත්තු වෙන්නේ නෑ නිවෙනවා නෙවෙයි. හරි මෙහෙම පත් වෙලා තියෙන. චමල්ද? ඔව් බැටරි සොසේජස් ද? ඊ බය හිතෙන සද්ද වගේ නේ අර හූ කියනවා වගේ නෙන්නේ නැද්ද බං? නෑ නෑ ඒ ඔයාලා මාව බය කරනවා. නෑ නෑ අම්මා පල්ලා ඇහුනේ මං බය වෙන්නේ නෑ එහෙම. සිරාවට මං මේ කියන්නේ. මේකට තව ලුණු මිරිස් ටිකක් දාමු නේද? මේ බලු පෙට්ටිය වගේ ටිකක්. මේ මං කැම් එක ගහන ගමන් වීඩියෝ කරනවා. අල්ලන්න මේකට මෙහාට. මේක යකෝ බලු පෙට්ටිය. ඔය බලපන්කෝ. කල්ප ඇහෙන්නේ නැද්ද උඹට? නෑ නෑ මට ඇහෙන්නේ නෑ. ඒ නෑ උලම. උලම නෙමෙයි බල්ලෝ උඹට පිස්සුද? උකනවා දාලා මං බයයි ඈ උලමන්. උලම නෙමෙයි බං ඒ හූ කියනවා ඇහුනේ බං. යටිගිරියෙන් කෑ ගහනවා කියන එක. ඇහෙනවද? ඇඟ හිරි වැටෙනවා බං මගේ. උලම නෙමෙයි බං ඔය. කුණු කියන්න එපා. කමක් නෑ කුණු හarp නම් කිව්වට. එපා. ගයිස් ඔයාලට ඇහෙනවද? ඈතින් ඔයාලා අහන් ඉඳ කෑ ගහන්න එපා කවුරුත් ඈ. ගෑනු කටහඬක් වගේ නේ ඇහෙන්නේ නිකන්. ගයිස් නාය පැත්තෙන් ඇහෙන වගේ මේ හිරි ගැඩු පිපුණා මම මේ සිරාටම කියන්නේ. ඒ මගේ ඇඟම හිරි වැටෙනවා බං. ගයිස් ඉතින් දැන් 11:50යි වෙලාව. පේනවද අපි මේ නවත්තලා වීඩියෝ එක ගත්තේ 11:50 පේනවද වෙලාව? අපි කරපිංචා කඩන් එන්න. මේ උඹට තනි නෑනේ. පිස්සුද? අපි ගිහින් අපි ගිහින් එනවා අපි වැඩේ කරමු. මේ උඹට තනියට කැම් එක තියලා ආවේ ඈ. හරි හරි බය හරි හරි. උඹට මං කෝකටත් කියලා. එළියයි නේ? එළියයි. මං බය නෑ. බය වුණොත් ටක් ගාලා එන්න කෑ ගහන්නම් මං. උඹ ඔව් කෑ ගහන් හදිස්සියක් වුණොත් කියපන්. අපි යන්. පුළුවන් ඇති. අර අතන ඉන්නවා අපි යනවා. ඒ පුවක්ද බං මේ? මේ ඌ බං. මේකේ ගිහින් අපි අතරමං වෙනවා බං. මේ පේනවනේ තේ ගස් එහෙම අතෑරලා දාලා තියෙන පේනවනේ. ඔව් බං. කරපිංච නැද්ද බං? අපෙන් බෑගිලා කැන්න කෝටු වලට අපිම බය වෙනවා. මේ කරපිංච තිබ්බා ඉස්සර නම් බං. වැටහිර නේද මේ? ගම්මිරිස් කොළ නම් තියෙ. අපි අර එහෙට යන්. අර ඈත පේනවද ඔයාට අර ඉන්නේ ඩයල් එක? පොරු වෙනවා. පේනවනේ. යන් අපි යන්. මට මතකයි ලොකුවට තිබ්බ කරපිංච ගහ බං හරිද? අඩේ ජැම්පේර ගහත් කපලා නේද බං? කරපිංච නෑනේ කල්ප. මිරිස් තියෙනවා. ඒ මිරිස් තියෙද බං? ඒ ඔක්කොම අර සාත්තු නැති හින්දාද කොහෙද නෑ බං ගෙඩි. ආ තියෙයි. මේ පොඩි පොඩි ඒවා තියෙනවා. මේ තියෙනවා බඩු තියෙනවා. කැලෑවට නෙමෙයි මචං මෙව්ව නායට අහු වුණොත් බඩු තියෙනවා නේ. දානකො මගේ අත්තට. මේ මෙතනත් තියෙනවා. අර සද්දේ. ගායිස් අරගෙන එන අමුතු සද්දයක් ඈ. ඇත්තටම මං බයයි. මං බයයි ඇත්තටම. ඒ මොනවද කනවා බං? තමන්ගේ තෙල් කොමිද කොහෙද බං? ඒ සද්ද එකපාරට ඇහෙනවා. ඌ බං මං බයයි ඉන්නපන්. අපි ආයෙත් තව සුපුරුදු ප්ලේස් එකට ගයිස්. බය වෙනාද ටක් ගාලා ආයේ? නෑ බං ගෙඩි නෑ. මේ මිරිස් තියෙන කොච්චි. බීම ඇහෙන්නේ හරිද නිකන්. අර මේ ඈ ඒ උඹලා පොඩ්ඩක් පිටිපස්ස ගැන අවධානයෙන් ඉඳන් ඈ මං නිකන් එකපාරට නිකන් ටෝච් එළිය 60 ඇතුළත කියන්න මං දන්නේ නිකන් මෙහෙම මෙහෙම ඡායා යනවා වගේ සීන් නැති. ආ ඔයාලට තව වීඩියෝ එකක් මේ වීඩියෝ වල කතාවක් කියන්න ඕන. මාත් මෙතන මේ විදිහටම වීඩියෝ එකක් කරා 2024 ද 25 ද මං හරිද? කරනකොට මං කරේ මේ මෙතන වැද්දේ මං. මෙතන. ඒකේ හින්දා තමයි අපි ඔව්. ආ මේ ගයිස් මෙතන අපි දැන් බිත්තරේ බදින්න යන්නේ. ඔව් ඔව්. බිත්තර දෙකේම එකට දාගන්නවද? එපා නේද? එහෙම එක දාන්න. එතකොට දැන් කොච්චර යනවා? කොච්චර එක දාන්නේ? අර නෑනේ. ඇත්ත බිත්තර නේ. ආ. එහෙනම් දැන් ඔයාලට පේනවා ඇති අපි මෙතන සුන්දරයි ඉන්න අය කවුරුත් නෑ. ඔයාලට වෙලාව පෙන්වන්න විදිහක් නෑ. දැන් ඔය ෆෝන් එකේ තමයි වෙලාව තියෙන්නේ. හරි මම එකෙන් පෙන්නන්න. හරි අවුලක් නෑ. මම පොඩි ෆෝන් එක නෑ. වෙලා තියෙනවා. 11:57යි. දෙන්න අර කැම් එකට පෙන්වන්න. 11:57යි අපි විනාඩි 7ක් කාලකන්ණි වගේ කාලේ කාලා ඉස්සෙල්ලා 11:58 අපි ගත්ත වීඩියෝ එක. 11:57යි මේ ඔක්කොම 11:57 තමයි. අපි බොරුවක් නෙමෙයි මේ බොරුවක් නෙමෙයි කරන්නේ. තවත් සැකයි නම් අපි පෙන්වන්න. ආ වීඩියෝ එක නැති වුණා. බිත්තරේ බබා වගේ වැඩි නේ. අපි තෙල් නෑ නේද? අර අර වැඩි නෑ. හොයන්න අමාරුයි. කහද රතුද මන්ද? ආ නෑ බිත්තරේ බෙදෙනවා බෙදෙනවා. තැළුවේ නැද්ද කොච්චි? ඔය තියන්න ඕනේ. හැපෙද්දි හොඳට තැලෙනවා කටේ. ගයිස් අපි මේක මාර්තු, ඒ කියන්නේ අද මාර්තු 10, තව විනාඩි කිහිපයකින් අප්ලෝඩ් වෙයි. ඔයාලගේ කලින් වගේම සහාය මං පතනවා. ඉතින් අපි සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම එකතු වෙලා ඉන්න කියලා මතක් කරන අතරතුර එතන ගැම්මට වැඩේ යනවා. බිත්තරේ අනිත් පැත්ත ගහලා තියෙනවා. වැදුණා නේ? වැදුණා. සුපිරි. කඩන්න එපා බං. ගන්න බෑද? එපා බං, අවුල් ඒක. දැන් මෙහෙ දාන්න ඈ. හරි දාමු. බබා වගේ තියෙන බඩු ටික මෙතන. සින්දුවක් කියලා චිල්ලයක් දාන්න තිබෙන මරු කල්ප වෙලා පෙන්න. හරියටම 12යි රෑ. අප්පට හරියට රෑ දැන් 12යි. අවධානයෙන් ඉඳපල්ලා. බය නෑ. ඒනට අවධානය වැදගත් නෙමෙයි. ඒ තෙල් දාන තෙල් දාන. අර අපේ සුදු ලුණු එක නේද? ආ සුදු ලුණු එක අමුවට බදින්න යන්නේ. ලුණු මිටියක් දාමු නේද? ඔව් ඒකට දාලා අනලා ඉන්නවා. ඔය ෆ්ලයිට් එකක් යනවා යාළුවා එහෙනවත් දන්නේ. ඇත්තටම කතා කරමු. ආ ලුණු කුඩු ෆෝන් එකෙත් එක්ක හරි. හොඳට බැදලා තියෙනවා. කරපිංචා මොකුත් නෑ නේ යාළුවෝ. කරපිංචා තිබ්බේ නෑ. ඒ කියන්නේ දැන් කැලෑ වැහිලා නේ මේ ටික. ගායිස් අර නායෙන් පස්සේ ඒ කියන්නේ අර දිට්වා මගුල ආවනේ. ඊට පස්සේ මේ තේ වතු ඉඩම් ඒවා මේ ඔක්කොම හක් කරා. ඉතින් ඒ හින්දා මොකුත් නෑ මේ අහල පහලවත් ගෙයක් නෑ පේන්නවත්. ගෙවල් තියෙනවා අයින් වෙලා. අයින් වෙලා. අයින් කරලා තියෙන්නේ. නායට ගොඩක් කට්ටිය නැති වුණා. ඌරෝ එහෙම. සත්තු නැති වුණේ. මේ මිනිස්සුන්ට කිසි හානියක් වුණේ නෑ. ඔයාලත් හිටියා නම් ඔයාලත් යනවා. අනිවාර්යෙන්. ඇති නේද බෙදුනා? ඇති නේද? ඇති. අපේ කුක් කෙනෙක් මේ ඉන්නේ මෙහෙම හිටියද? ගොඩාක් ලොකු කුක් කෙනෙක්. ඉන්න අල්ලන්නේ. දැම්ම දැම්ම. අම්මට සිරි මේ අපි ටෝච් එක ගහගමු. ගොඩාක් එළිය නෑ. ඒත් ඒකෙට කාට හරි ටෝච් එක අල්ලන්න බලන්න මං කැම් එක අල්ලනවා. නෑ නෑ නෑ. අපි වෙලා පෙන්න මේ හටියට. ආ ඔව්. වෙලා පෙන්න. කො? 12යි 14යි 12යි කාලයි. 14යි ගායිස්. දේ වෙලා අපි යන්නේ නේද? කමු. ආ එහෙනම් අපි මෙතෙල්ලා පුන පුනා බලන් හිටිය අවස්ථාව තමයි මේ. ඔයා හැඳින් ගෙනාවද? ඇයි ගෙනාවම එක. හොල්මන්ට ඕනේද? එපා පිස්සුද? දෙන්නේ නෑ. ඇයි? අපි කමු. කො හැමෝම එන්න ගයිස්. අම්මෝ මේ දෙකක් වැඩි බං මට. ලැජ්ජා වෙන්න එපා අරන් කන්න යනවා. අලුත් ළමයෙක්. ඔව් අලුත් ළමයෙක්. ලුණු වැඩි බං. වැඩි වුණා නේද? නම කියන් ඈ. හරි. හරි. ගයිස් මගේ වීඩියෝ වල එඩිට් කරන්නේ චබි. එයාගේ චැනල් එකේ පහතින් දාන්නම් එයාට සපෝට් එකක් දීගෙන යන්න. මොකද ඩිස්ක්‍රිප්ෂන් එකේ නම දාලා තියන්නම්. මම චබි බ්ලොග්ස් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හැමෝම වැදගත් වෙයි. මාත් ලොකු ලොකු වීඩියෝ ගේනවා. ලොකු ලොකු කිව්වට ගොඩාක් ලොකු නෑ. ඉස්සරහට අපි හැමෝම එකට. මාත් ඉඳ ගන්නද බං? හොල්මන් කියලා ජාතියක් නෑ මොකද? කෝ එනවා එන්න බෑ. මෙච්චර අර උලන් කෑ උලන් උලම කෑ ගහපු එක තමයි මේ පේනවා. අපි කැලේ ගිහින් හතර වටේ කැලේ. මේ ඇලක් චූටි ඇලක් දැන් හිඳිලා. මේ අර නායෙන් පස්සේ තමයි වතුර එන එක පොඩ්ඩක් මිසින් උනේ. කොහේ යනවද දන්නේ නෑ කොච්චර කල්ද තමයි. සරයිද? නෑ කවන්න. නෑ. ගායිස් කැමති. මොකද්ද? අඩේ මම මෙච්චර මෙහි වීඩියෝ කරලා නෑ. වීඩියෝ කරලා නැද්ද? නෑ දැන් කරලා. අයියෝ. අලුත් වෙනසකින්. බඩ රිදෙනවනේ බං. අපේ චැනල් එකේ නම මාරු කරන්න වෙනවනේ. ඔව් චැනල් එක මාරු කරන්න වෙනවා නම. අදහසක් දෙන්න යන්න කියන්නේ. ඔව් ඔයාලා පහතින් කමෙන්ට් කරන්න. මට මේ සුදු ලුණු බික්කක් ගලවලා දෙන්න පුළුවන්ද? නෑ ගානවා වගේ නැද්ද? බල්ලෙක් බල්ලෙක්. බල්ලෝ උග්ගානවද පුතුම පිස්සුද? බල්ලෙක් කියලා හිතලා අපි ආයන් කනත් එකට ඈ. මේ ආතල් දෙන්න බෑ. දැන් ඇත්තටම බය වෙනවා බං. මම බය වෙලා ඉන්නේ ගායිස්. මම මූණ දැක්කම පේන්නේ නැද්ද? සුදු ලුණු බැදිලා මදි. මදි. ප්ලේට් එක එහෙමයි තව. පොඩ ලුණු එහෙම ගතියක් තියෙනවනේ. සුදු ලුණු එක අවුලක් නෑ. නෑ අපි කිය සොසේජස් වල. ඒක හරි සුදු ලුණු එක අවුලක් නෑ මං කියන්නේ අර. ලාවට බැදිලා වුණාට සුපිරි. වයිබ් එකක් තියෙනවා ඒකේ. අර කොහොමද දැනෙන්නේ චාය? හොඳයි. ගොඩාක්. අපි කාලා ටිකක් වෙලා ඉමු වෙනස බලන්න. ඉමු. පැය භාගයක්. එක වෙනකන් ඉමු. දැන් 12:20යිද කොහෙද? මම අද ටිකක් බොනවා. සුදු ලුණු. මට විතරක්ද මන්ද අමුතු අමුතු සද්ද ඇහෙනවා බං. චාය වදිනවනේ. නෑ අපි දැන් මේක YouTube එකට අප්ලෝඩ් කරද්දි කීයද වේද යා? හෙට හවස 6. හෙට හවස 6. හෙට නෑ අද හවස. ආ දැන් අදනේ 12 පහු වෙලානේ. 12 පහු වෙලා. මේ මෙව්වා නිකන් කෙහෙල් එලි බැදලා යනවා. අපේ කුක් කැපුවේ. මොනවද කියන්නේ? අයිය. ලව් එක. ආ. කොච්චර සැරයි ඈ. ගොඩාක්. ගොඩාක් ලොකුවට. මේ මාත් අනේ මට කොච්චර වැටුණා නේ. කොච්චර දෙන්නම් ඔය? මේ මෙතන බං. මං නම් කන්න බෑ. බඩ පිරුණාද? බයට වෙ. මං බය නෑ. බය කියලා දෙයක් ගෑවිලවත් තියෙනවද මූණේ? එනාට මං ෆෝන් එක අරන් එන්න ගියා ඉතින් මං බය වුණේ. කොහොමද කතාව? බය ගෑවිලාවත් නෑ. ප්‍රවේගයේ කොටසුත් යනවා ඒ ඇස්සේ. උඹ ඒ මැදට සොහොන උඩ හිටන් හිටියා නේ අපේ සීයාගේ. දැන් ෆෝන් එකේ ඉඳි මැසේජ් කර කර හිටිය උඩ. දැන් කියන්නකෝ. බල බඩ දන්නේ නැද්ද? මගේ බඩ දන්නේ නෑ හිත දැනෙනවා. ඇයි ඒ? අර ඒක පොඩ්ඩක් අර කී වගේ සැටිස් නෑ මෙතන දැන් නම් ඈ. ඒක තමයි මාත් කියන්නේ. 12 පහු වුණාම පොඩ්ඩක් ඉතින් හොඳම. පේන්න ඉස්සර නම් පල්ලෙහා ගෙවල් හරි තිබ්බ දැන් පේන්න ගෙදරකුත් නෑ. නෑ අවුල. ගයිස් අපිට මෙතනදී අద్භූත සිදුවීමක් වුණා. මේ නායකයින් අත්හැරලා දාපු ප්‍රදේශයේ අපි ජීවිතේටවත් දැකලා නැති බල්ලෙක් හිටියා. ඒකත් කළු පාට බල්ලෙක්. ඔයාලම බලන්නකෝ. ඈත බලකෝ අර පාත හුත්තෝ අර බල්ලෙක් බං ගැස්සුණා හුත්තු මං නම්. අර ගයිස් ඔයාලට පේන්නේ නැතුව ඇති. අර ඈත බල්ලෙක්. අර ඇස් දෙක දිලිසෙනවා මෙහෙට. අපි කරන්න ගිහපු අනිත්ම පිස්සු වැඩේ තමයි අපිත් එක්ක ආව යාළුවාගේ ලේ බින්දුවක් බිත්තර කට්ටකට දාලා රත් කරන්න හැදුවේ. ඒක උඹ කියන්නේ කීයද නෑ මතකක් නෑ. ඒ බය. කඩපන් හිල් කරපන්. නෑ හට හට යන්නේ නෑ. ඔකට ඇන්න අර කිව්වා. මම මේ කට්ට හොඳට හෝදලා ගනිකෝ මේ ලේ ටික රත් වෙද්දි මොන වගේ වෙයිද බලන්න. අඩේ මට යකෙක්වත් ගහයි දන්නේ නෑ. ඉස්සරහනේ. මේ මේකට පොඩ්ඩක් ඇන ගනින්කෝ. ඔහොම කරලා මේ මගේ චුට්ටක් එනවා මේ. දුක මං කකුලට ඇන ගන්නකම්. මගේ කෝ ඔය පේන්නේ නෑ. මං බයයි බං මගේ කකුලට. චමා පොඩ්ඩක්. ආ චමා ලේ ගත්තා. චමා ලේ ගත්තා. චමා ලේ ගත්තා. දැන් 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 වීඩියෝ එක දැන්. පොඩි ඉන්න දාන්න. චමා ඉන්න. ලේ පෙන්නන්න ලේ. මගේ චබීගේ අපි දෙන්න ලේ ගන්න උත්සාහ කරත් අපි දෙන්නට ගන්න බැරි වුණා. ඒත් අපිත් එක්ක ආව යාළුවාගේ ලේ ගන්න අපිට පුළුවන් වුණා. අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඒක තමයි මේ දැන් ලේ මේ හොල්මන් නෑ බිත්තරේ සද්දයක් ආපුවහම අල්ලපිය. අර ආයෙ පැත්තෙන් වගේ වුණේ බං. මං නම් පල්ලෙහා ගියාලා හරි ඇහුනේ. නෑ නෑ මහේෂ් කලින්. එක දිගට ගෑනු ගොඩක් කට්ටිය කතා අපිට කරා මේ වෙලාවේ ගොඩාක් ලොකු ලොකු අමුතු සද්ද ඇහුණා. හොල්මන් එනවා මේ අපි ඕක කරන්න ඕනේ. අඩෝ මගේ හිරි වෙන්න මේ මෙහෙත් එක. අයියෝ. ඔව් මං එතන. ආ. මේ අල්ලන්න චබි. කට්ට ගිනි ගද්දි ගඳයි ඈ. කට්ට ගිනි ගද්දි ගඳයි වන්නේ. දැන් නම් මගේ බඩ රිදෙනවා ඇත්තටම ඈ. මේ මගෙත් ඕක නම් තියෙනවා. ලේ ටික රත් වෙනවා ගයිස්. ඌනත් චුට්ටක් ගෑ මල්ල ගැලියෙන්නේ. උක්කනවා. ඊයෝ කරමු. මේ ඔක කොහොමද බං? එපා එපා මේ බෑ, බෑ. කොච්චර වුණත් බං කොල්ලෙක් නේ බං. එපා එපා. නෑ අපි යන්න. උත්තෝ ඊ ඈ? යන්න බෑ යන්න බෑ පකෝ. මොකද්ද බං ඒ වෙන්නේ? වෙලා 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 ටයිම්. දැන් නම් අම්මා පල්ලා මං බය වෙලා ඉන්නේ මේ හිරිගඩු පිපිලා තියෙන්නේ මේ. පේනවද? 1:38. ඈ? නෑ 12:38. මේ අපි දැන් යා යා. කෝ කෝ වෙලා වෙන්න 12:30. දැන් යමු. යා යා. පේන්නේ 12:38 ගයිස්. මේ මොනවද හුත්තු ඒ ඇහෙන්නේ? මං බය වුණේ. මාත් සීරියස් නෑ. හුත්තු කැරි අත්තක් කඩන් යන්නේ. අත්තක් නිකන් කඩා වැටෙන්නේ නෑනේ. ඒ හුත්තු මේ පාත්‍රය යමන්ද බලන්න මොකද්ද කියලා. මල්ලි වීරව තමයි. නෑ බයක් නෑ බය කියන එක නෑ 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 ඇත්තටම මං නම් ගැස්සු නෑ. මං නම් ඒකට ගැස්සු නෑ. නෑ මං නම් බය වුණේ. මේ අඩේ බල ඇඟිල්ල හංගන් ලේසි හොඳට එයි යා තෝ බිල්ලට තියලා අපි දෙන්න යනවා. නෑ නෑ කල්පි මේ ආතල් නෙමෙයි හුත්තු මොකක් හරි වෙනවෑ. මේ අන්ද. යනවද කියන්නේ? යා යා. ගිහිල්ලා? ගිහිල්ලා අද දවස තුළ අද අපිට උදේ 6ට කලින් මේ කට්ටිය වීඩියෝ දාමු එළියට. වීඩියෝ එක දාන්න බෑ එහෙම. ඇයි? දැන් යකෝ මේ වීඩියෝ ටික දාන්නේ කොහොමද අපි? හරි මං කර කරමු. අපි යන්කෝ. ඒ යනවද කියන්නේ මං නම් තව ටිකක් ඉන්නම හිතෙනවා. නවත්තමු නේද වීඩියෝ එක? ඒ වුණාට ඉමු කල්ප ටිකක්. ඕනේ නෑ. අන්න ඉන්න හිතෙන්නේ නෑ. ඌ අරහෙන් කැරි අත්තක් කඩන් ගන්න බං. වැටහිරත්තක් වගේ නේ හුන්නේ නිකන්. යා යා නේ උඹ මාව තවත් බය කරනවා නේ. නෑ නෑ. යමු යමු යමු. ඇත්තට සිරාටම කියන්නේ. ඉන්න නම් මට අවුලක් නෑ. නෑ අපි ඉමු ටිකක්. නාන්නද නේ නාන්නද? උඹ නාහං ඇත්තට කල්ප ඉන්නවනේ. බෑ බෑ ඉඳපන්. ටිකක් ඉමු කල්ප. අපි හොඳටම බය වෙලා ඉන්නේ ගයිස්. අනිත් පැත්තට යන්න බැරිද? බෑ ඔය පැත්තෙන් තමයි අනිත් පැත්තට මේ හරවගන්න. වම්බොඩ කොටුවෙත් නැද්ද බං කවුරුත්? නෑ බං යාලත් ගියා. ආ බය වෙලා ඉන්නේ මේ මේ මූණ හිරිගඩු පිපිලා. ඔව් බං මේ තියෙන පොඩි ගස් දෙක තුනක් තිස් වුණා බං මං. මං නම් බය වුණා. ඔයා බය වුණාද? බය වුණා. මං නම් හොඳටම බය වුණා. බොරු කියන්න ඕනේ නෑනේ. හොඳටම බය වුණා. නෑ නෑ මේ ආතල් එකට කරන සීන් එක නෙමෙයි ගයිස්. ඔයාලටත් ඇහුණාද දන්නේ නෑ චරස් දාලා කඩන් යන්න මොකක් හරි. අපි ඊළඟ කුමාරපුර කනත්තෙන් මේ කට්ටියත් එක්ක හමු වෙමු නේද? හම්බෙන්න කියන්නේ දැන් ඉවර කරනවද කියන්නේ? ඉවර කරමු නේද? ටයිම් එක සෙට් නෑ මං හිතන්නේ 12 12:40. හරි නේ ඉතින්. 2026 තුන්වෙනි මාසේ 11. කැරි සද්ද ගොඩක් එක දිගට ආවේ බං. මේ අපි යාළුවනේ උඩින් ඉඳන් පාතට ගියා. පාත මොකද වෙලා තියෙන්නේ කියලා බලන්න. ඒත් අපිට මොනවත් හම්බුනේ නන් නෑ. අපි මේ හොරු කඩන්න ඇවිල්ලා මේ අත්තක් කඩන් ගන්න. ගයිස් මේ ඇත්තටම කියනවා නම් ගොඩක් බය වුණා මං නම්. ඒ ඔයාලට කැම් එකට ඇහෙනවද නැද්ද කියන්නේ මං දන්නේ නෑ. අපිට ඇත්තටම ඇහුණා. ගොඩක් ලොකු සද්දයක් ඇහුණා අම්මා පල්ලා කියන්නේ. එකක් දෙයක් නේ දෙතුන් පාරක්. ඔව් දැන් ටයිම් එක හරියටම පෙන්නව. මේ දැන් මේ මේ 12:44යි. ඒක තමයි ටයිම් එක සෙට් නෑ මේ ටයිම් එක. අපි එක වෙනකන් ඉන්නවා කියලා ළඟ වෙලාවක් හම්බුනේ නැති හින්දා නේ මන්ද මේ වෙලාව පේනවද? වෙලාව පේනවා. ඒවා ටික ගමු නේ ඉතින්. මේ අදට අපි වීඩියෝ ඉවර කරනවා. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔව් එක දිගට සද්ද ගොඩක් ඇහුණා ගයිස් හරිද? ආයෙ මොකක්වත් ඇහුණ නැද්ද මල්ලේ? සද්ද නෑ. ටැග් ගාලා එන්න. මේ මන්ද මං නම් බය වෙලා ඉන්නේ ගොඩක්. අද අපි වීඩියෝ එක ඉවර කරනවා. කල්ප එහෙනම් අපි ආයෙ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. කුමාරපුර කනත්තේ සිට. ඔව් අපි යනවා ටිකක් ලොකු පරණ කනත්තකට. අපි එක දවසක් හවස ගිහිල්ලා පොඩ්ඩක් බය වුණා නේද? ඔව් එක දවසක් අපි ඒකට ගියා. ඒ ප්ලේස් එක හොඳයි බලන්න. අපි නැත්තම් එතනම තමයි ප්ලේස් එක ගන්න හිටියේ. මේක හදිස්සි. අපිට ඒ කියන්නේ මේ හදිස්සියට දැන් අපේ හිතුමතේ අමනාපෙට කරේ. ඒ වුණාට අද නම් පොඩ්ඩක් ඇත්තටම මං ගැස්සුණා මේ දෙවෙනි වතාව මීට වඩා ඒ වුණාට ඊට කලින් වෙච්ච එකට වඩා අද බය වුණා මං. අදට එහෙනම් අපි වීඩියෝ එකෙන් සමුගන්නවා. ආයෙ අපි සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු. නන්ද බුක් වෙන්න බය වෙලා ඉන්නේ ගයිස්. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ටාටා බයි සී you. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා ගැම්මට අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඔයාලට ඇහෙනවා ඇති වීඩියෝ එක අපි එඩිට් එකේදී බලමු. අපි යනවා. බයි..